ජීවිතේ කරන්න ඕන හැම වැඩක්ම පස්සට දාලා ආදරේ අංක එක කරගත්තම එතන ජීවිතේ ගොඩාක් ෆේල් වෙනවා. අනිත් එක ජීවිතේ කරන ලොකුම විනාශකාරී දේවල් තමයි මේ තරුණ පරම්පරාවට කියන්න ඕනේ. පළවෙනි එක වෙඩින් එක. වෙඩින් එක. ජීවිතේ කවදාවත් ඉන්කම් එකක් නැති වැඩිම ඉන්වෙස්ට්මන්ට් එකක් කරන දේ. වෙඩින් එක. කවදාවත් වෙඩින් එකකින් පස්සේ තමයි ඉන්කම් එකක් තියෙනවා. මිලියන ගාණක් වියදම් කරලා ඊට පස්සේ අවුරුදු 10ක් ජීවිතේ පටන් ගත්ත දවසේ ඉඳලා ණය ගෙවනවා. අර ලෝකෙට පේන වෙඩින් එක කරලා තමනුයි වයිෆුයි වදින්නේ. තමනුයි වයිෆුයි ඔළුවේ පස්ස 1000ක් තියාගෙන අඩුම තරමේ තමන්ගේ ජීවිත විශේෂ දවසක් ගිහින් නිදි ගන්න බෑ. කොහෙවත් ඉන්න උන් ටිකක් ඇවිල්ලා කාලා බීලා සින්දු කියලා එතන ඉන්න උන්ටත් ගහලා ගෙදර යනවා. නැති කරාට කමක් නෑ. ඊට කලින් එයා කොච්චර දුරට සක්සස් වෙලා එස්ටැබ්ලිෂ් වෙලා ජීවිතේ පටන් ගන්න කලින් එයාට මොකද්ද තියෙන ඉන්කම් එක? එයා කොතනද හදලා තියෙන්නේ? හරියම පාර්ට්නර් කෙනෙක් තමන්ගේ ලයිෆ් එකට හොයාගත්තේ නැති වුණොත් එතන බුදු සරණයි.